ගොඩක් ඕනේද අපේ මහත්තයෝ? ඔయిత ටිකක් ඕනි වෙයි සුදු මැණිකේ. සුදු මැණිකට මහන්සි වගේ නම් තියන්න. මං මේ වැඩේ කෙලවරක් කරලා ඔය වැඩේ කරන්න. සුදු මැණික ඩිංගක් වාඩි වෙලා ඉන්නකෝ. පාන්දර පහේ ඉඳන් සුළුපටු මහන්සියක් ඈ ඔය වෙන්නේ. මොන මහන්සියක්ද? මං ඇහුවේ ඇද්ද කියලා. ගෑණියෙක් වුණාම අර පරිස්සමක් තියෙන්න එපායි. කිව්වත් ඔගේ ගෑණියෙකුට තියෙන්න ඕනේ එක හැඩයක් කියනවනේ ඒක. ඒ හැඩේ නැතුව මොන හැඩේ තිබ්බත් වැඩක් නෑ කියලා අපේ ගම්වල මහ මිනිස්සු කියනවා. වැඩේ කියන්නේ සුදු මැණිකේ ඔය කියන හැඩේ මටත් තියෙන හින්දා අන්තිමට දෙන්න ඇඟට විල්යුද බඩට ලුණු කැඳ.